CanGo, Canada රැකියාවේ බර්තු. Welcome to CanGo, CanGo YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි video එකක් දාපු ගමන් මේ ගැන notifications ඔයාලට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ restaurant managers ලට දාලා තියෙන job vacancy එකක් ගැන. ඉතින් තවමත් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් hotel side එකකින් job එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් ඔයාලා දැම්ම ඉඳන්ම try කරන්න. මොකද ඒක ගොඩක් ලොකු chance එකක් වේ ඔයාලට chance එකක් හම්බුනොත්. ඉතින් මේ වේකන්සි එක තියෙන බර්න බී වල කැනඩාවේ සැලරි එක හම්බෙනවා පැයකට කැනඩියන් ඩොලර්ස් 25ක්. ඉතින් සතියට පැය 30ක් වැඩ ගන්න පුළුවන් කියලා. එතකොට මාසෙට ලක්ෂ 8කට ආසන්න සැලරි එකක් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලව ස්ථිර විදිහට තමයි බඳවා ගැනීම කරන්නේ. ফুল ටයිම් වැඩ කරන්න තියෙනවා. ඒ වගේම ඔයාලට ෆයිනෑන්ෂියල් බෙනිෆිට්ස් වගේම ලොง ටර්ම් බෙනිෆිට්ස් ගොඩක් හම්බෙනවා මේ කම්පැනි එක හරහා. ඒ වගේම භාෂාව ඉංග්‍රීසි භාෂාව ඉල්ලන්නේ, এডুকেෂන් ක්වොලිෆිකේෂන්ස් විදිහට, ඒ කියන්නේ අධ්‍යාපනික සුදුසුකම් විදිහට ඉල්ලන්නේ, බැචලර්ස් ඩිග්‍රී එකක් මේ වේකන්සි එකට ඕනේ. ඉතින් එක්ස්පීරියන්ස් එක අවුරුදු 3ට අඩුවෙන් එක්ස්පීරියන්ස් තියනවා නම් ඒ ඇති. ඉතින් මොකද මේක රෙස්ටොරන්ට් මැනේජින් පෝස්ට් එකක් නේ. ඉතින් එතකොට යාලා එක්ස්පීරියන්ස් එකක් ඉල්ලලා තියෙනවා. ඉතින් අර්බන් ඒරියාස් වල තමයි වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන වාගේ ටාස්ක් විදියට තියෙන්නේ ප්ලෑන් කරන්න, ඕගනයිස් කරන්න, ඩිරෙක්ට් කරන්න, කන්ට්‍රෝල් කරන්න, ඇන්ඩ් ඉවලුවේට් ඩේලි ඔපරේෂන්ස්. ඉතින් ඊට අමතරව කස්ටමර් සර්විස් ප්‍රොවයිඩ් කරන්න, කස්ටමර්ස් ලයි කම්ප්ලේන්ට්ස් ඇන්ඩ් කන්සර්න්ස් වලට අහුම්කන් දෙන්න සහ ඒවට සොලියුෂන්ස් දෙන්න. ඉතින් ඔය වගේ ජොබ් රෝල් එකක් තමයි තියෙන්නේ. ඔයා යටතේ තව කට්ටිය 5-10ක් වගේ ඉන්නවා. ඉතින් ඒ අයවත් හැන්ඩල් කරගෙන තමයි ඔයාලට මැනේජ් කරන්න තියෙන්නේ. ඉතින් මේ වේකන්සි එකට ඇප්ලයි කරන්න ප්ලේ ස්ටෝර්කට යන්න, CanGo කියලා සර්ච් කරන්න. එතකොට CanGo app එක එනවා. ඉතින් app එක හරහා ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොෆෙෂනල් විදියට හදාගත්ත CV එකයි cover letter එකයි සබ්මිට් කරන්න. ඉතින් ඒක කරන්න ඔයා දැන් app එකට ගියාට පස්සේ කැමති වේකන්සි එකක් තෝරගෙන ඒක යටම දින how to apply කියලා link එකක්. ඒ link එකට තමයි ඔයාගේ CV cover letters upload කරන්න තියෙන්නේ. ඉතින් ඒ මොනවද කියලා ඔයාලට cover letter එකක් කියන්න සාමාන්‍යයෙන් ඔයා ගැන කෙටි විස්තර සඳහන් කළ ඒ ආයතනයේ අදාළ කියන්නේ කම්පැනි ඕනට අයිතිකරුට ලියවන ලියුමක්. ඉතින් ඒ ලියන ක්‍රමය සහ ඒ හැම දෙයක් ගැනම වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන එන්නම්. ඉතින් අනිවාර්යයෙන් අපේ වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම ගුඩ් ලක්.